අද තිබුණේ රිදී සීනු මංගල දර්ශනයේ ප්‍රීමියර් එක. ඉතින් ලස්සන ළමා චිත්‍රපටයක්. ඉතින් ඉස්කෝලේ යන ළමයින්ට, පොඩි ළමයින්ට, පවුලේ හැමතෙම ඕනම කෙනෙක්ට බලන්න පුළුවන් ලස්සන චිත්‍රපටයක්. ස්පෙෂල්ම කියන්න ඕනේ උදයකාන්ත වර්ණසූරිය සර්ගේ ෆිල්ම් එකක්. ඉතින් දන්නවා කොහොමද මිනිස්සු පොඩි කාලේ අපි ඉපදිලත් දෙද්දවද්ද. ඔව් ඒ කාලේ දැන් අපි රස විඳිනා. ඊට පස්සේ ඒ කියන්නේ ස්පෙෂල් රන් කෙවිට බහුභූතය ඒවා අපි මාරිද්‍ර ආදරය කරනවා. ඉතින් එතුමාගේ නවතම චිත්‍රපටය රිදී සීනු දැන් තිරගත වෙලා තියෙනවා. ඉතින් ඔයාලා දන්නවා එතුමාගේ දක්ෂ විශිෂ්ට නිර්මාණ. ඉතින් රිදී සීනු වලටත් ඔයාලා බැලුම ඔයාලට තේරි කොයි වගේ ලස්සන නිර්මාණයක්ද කියලා. ඉතින් නරඹන්න ඒක රස විඳින්න ඔයාලගේ යාළුවන්ට, ළමයින්ට, අම්මලට එම කියන්න, විශේෂයෙන් අම්මලට එම කියන්න. එතකොට අම්මලා එක්කන් ඇයි ළමයි කණින් ගෙදගෙන හරි මේ බලන්න මෙන්න මෙහෙමයි ඉන්න ඕනේ. නරක වැඩ කරන්න හොඳ නැහැ. මේ නරක වැඩ කියන්නේ අපි කරන්නේ පොඩි කාලේ අපි ඉතින් දඟ වැඩ කරනවානේ. ඉතින් ඒ වගේ දඟ වැඩ කරන්න හොඳ නැහැ. කරන්න ඕනේ. ඒ වගේ දඟ වැඩද කරන්න ඕනේ. ඕඩරට කරොත් එimhe කොයි වගේ ප්‍රශ්න ඇති වෙනවද? එහෙම වෙන්න එපා. ඉතින් ඒක ලස්සන ආදර්ශමත් උපදේශයක් දෙන හොඳ ආදර්ශයක් දෙන ලස්සන චිත්‍රපටයක්. ඉතින් ළමා චිත්‍රපටයක් කාලෙකින් අපි හම්බෙන්නේ මේ වගේ. ඉතින් බලන්න එන්න දිවෙන පුරා සිනමා ශාලාව වල දැන් අද සිට රිදී සීනු පෙන්නනවා. ඉතින් ඔව් හරි බ්ලොග් එකත් ඇති. ඉතින් හැමෝම ගස් ඉතින් ලයික් කරන්න කෝට් ෂෙයා කරන්න සබ්ස්ක්‍රයිබ් කරන්න channel එක. ඉතින් අපි ඊළඟ බ්ලොග් එකේ හැම කමෙන්ට් පෝස්ට් වල මම සිනමා ශාලාවට දාලා තියෙනවා බලන්න. ඉතින් ඒකයි ඉතින් බයි හැමෝම